16GB RAM එකක් තියෙන 256GB storage එකක් තියෙන ෆෝන් එක රුපියල් 59990ක් වගේ ගොඩක් අඩු මුදලකට මිලදී ගන්න හැකියාව තියෙනවා කියලා ඔයා විශ්වාස කරනවද? ඒ විතරක් නෙමෙයි මෙගාපික්සල් 50ක රියර් කැමරා එකක් සහ මෙගාපික්සල් 32ක ෆ්‍රන්ට් කැමරාවකුත් ලබා දීලා තියෙනවා මේ ෆෝන් එකට. ගේම් ගහන කෙනෙක්ට මේ ෆෝන් එක ගොඩක් ගැලපෙනවා කියලා කියන්න පුළුවන්. මොකද Helio G88 කියන chipset එකක් තියෙන octa-core gaming processor එකක් එක්ක 90 Hz refresh rate එකක් තියෙන full HD+ display එකක් තමයි මේ ෆෝන් එක ලබා දීලා තියෙන්නේ. ඉතින් මෙච්චර අඩුවට මෙච්චර වැඩ ගොඩක් තියෙන ෆෝන් එක මොකක් කියලාද හිතන්නේ? ඉතින් ඒ ගැන දැනගන්න අපි යමු වීඩියෝ එකට. හැමෝටම සුබ දවසක් කියලා SLM Tech YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. වීඩියෝ කරගෙන මම ගිහාන් ප්‍රියදර්ශන. හැමෝම දැන් බලන් ඉන්නේ මෙච්චර අඩුවට මෙච්චර වැඩ ගොඩක් තියෙන ෆෝන් එක මොකක්ද කියලා දැනගන්න. ඉතින් මේ ෆෝන් එක තමයි TECNO Spark 10 Pro කියන ෆෝන් එක. මේකේ box එක බලනකොට වීඩියෝ එක පටන් ගන්නකොට මම කියපු දේවල්ම box එකේ සඳහන් කරලා තියෙන අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ කියලා තියෙන දේවල් ඒ විදිහටම තියෙනවද කියලා බලන්න අපි මේක unbox කරගෙන ඇවිල්ලා කතා කරමු. box එක සුදු සහ තැඹිලි කියන කලර්ස් දෙකෙන් තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. box එක unbox කරගත්ත ගමන්ම උඩින්ම අපිට බලා ගන්න ලැබෙන්නේ අපේ device එක. device එකෙත් මම කලින් සඳහන් කරපු key features ටික සඳහන් කරලා තිනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් අපි මේක පැත්තකින් තියාගෙන box එක ඇතුලේ තාම මොනවද තියෙන්නේ කියලා බලමු. ඊළඟට අපිට මෙන්න මේ වගේ plastic tray එකක් තියෙනවා. ඒක අයින් කරගත්තට පස්සේ තමයි ඉතිරි ටික බලා ගන්න ලැබෙන්නේ. ඊට පස්සේ මාස 13ක warranty card එක, ඊළඟට සිලිකන් රබර් බැක් කවර් එකක් ලබා දීලා තිනවා අපිට. මේක හදලා තියෙන්නේ ක්ලියර් සිලිකන් රබර් වලින්. ඒකත් දැන් අපි පැත්තකින් තියාගමු මේ විදිහට. ඊළඟට අපිට මේකේ charger එක බලා ගන්න පුළුවන්. මේක 18 watt charger එකක්. ඊළඟට අපිට බලා ගන්න ලැබෙන්නේ cardboard box එකක්. මේක අපි open කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේක අපිට බලා ගන්න පුළුවන් type C charging cable එක. ඊට පස්සේ SIM tray removing tool එක. මේකේ විශේෂම දෙයක් තමයි තව මේකට අපිට hand free එකකුත් ලබා දීලා තිනවා. මෙන්න මේක නම් ගොඩක් වටිනවා. ඔය ටික තමයි අපිට box එක ඇතුලෙන් බලා ගන්න ලැබෙන්නේ. මේ ෆෝන් එක මිලදී ගන්නකොට අවශ්‍ය වෙන ඔක්කොම accessories ටික ලබා දෙන්න TECNO සමාගම කටයුතු කරලා තියෙනවා. මේ දවස්වල ෆෝන් වලට hand free එකක් ලබා දෙන්නේ නැහැ. නමුත් මේ ෆෝන් එකට hand free එකක් ලබා දෙන්න කටයුතු කරලා තියෙනවා. පිටින් ගන්නවා නම් ගන්න වෙන්නේ tempered glass එකක් විතරයි. මේ ෆෝන් එක ගොඩක් අඩු ගානක ෆෝන් එකක් වෙලත් ඔක්කොම accessories ටික ලබා දීලා තියෙන එකට නම් අගය කරන්න ඕන. ෆෝන් එකේ ඩිසයින් එක සහ බිල්ඩ් ක්වොලිටි එක ගැන බැලුවොත් අද මට හම්බෙලා තියෙන ස්ටෙරි බ්ලැක් කියන කලර් එකේ ෆෝන් එකක්. මම දන්න තරමින් මේ කලර් එකෙන් විතරයි මේ ෆෝන් එක මිලදී ගන්න තියෙන්නේ. මේක බ්ලැක් කලර් වුණාට පොඩි බ්ලූ කලර් එකකුත් පේනවා ලයිට් එළියට. ෆෝන් එකේ බෑක් එක සහ ෆ්‍රේම් එක හදලා තියෙන්නේ සම්පූර්ණයෙන්ම ප්ලාස්ටික් වලින්. බිල්ඩ් ක්වොලිටි එක නම් ගොඩක්ම හොඳයි. හොඳ ශක්තිමත් බිල්ඩ් එකක් තියෙනයි කියලා කියන්න පුළුවන්. මේකේ ඩිසයින් එකට හાર્ඩ්වෙයාර් එකේ ස්ටෙරි ග්ලාස් එක ලුක් එකක් තමයි ලබා දීලා තියෙන්නේ. ඒත් එක්කම ෆෝන් එකට බොක්ස් ඩිසයින් එක ලබා දීලා තියෙන නිසා මාරම් ප්‍රීමියම් ලුක් එකක් ලැබිලා තියෙනවා ෆෝන් එකට. මේකේ බෑක් එකේ ෆින්ගර්ප්‍රින්ට් එහෙම ඇලෙන්නේ නැහැ. නමුත් පොඩි ලිස්සන ගතියක් නම් තියෙනවා. කොහොමද බෑක් කවර් එකක් යූස් කරන නිසා ඒක නම් ඉෂුව එකක් වෙන්නේ නැහැ. ඊළඟට අපි මේකේ ඩිස්ප්ලේ එක ගැන බැලුවොත් අඟල් 6.8ක full HD+ ඩිස්ප්ලේ එකක් තමයි මේකට ලබා දීලා තියෙන්නේ. ඒ වගේම 90 Hz refresh rate එකක් තියෙන නිසා ගේම් ගහන කෙනෙක්ට ගොඩක් හොඳ ස්මූත් ඩිස්ප්ලේ එකක එක්ස්පීරියන්ස් එක ලබා ගන්න හැකියාව තියෙනවා මේ ෆෝන් එකේ. කලර්ස් ගත්තත් ගොඩක් හොඳ මට්ටමක කලර්ස් අපිට බලා ගන්න පුළුවන් මේ ඩිස්ප්ලේ එකේ. ඊළඟට අපි මේ ෆෝන් එකේ බටන් ඇන්ඩ් පෝට්ස් ගැන බැලුවොත් ෆෝන් එකේ දකුණු අත පැත්තේ සයිඩ් එකේ වොලියුම් අප් ඩවුන් බටන් දෙක සහ ඊට පහළින් පවර් බටන් එක බලා ගන්න පුළුවන්. මේකේ පවර් බටන් එකටම තමයි ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකක් එන්නේ. ඒක නම් මම මාරම කැමති දෙයක්. ෆෝන් එකේ වම් අත පැත්තේ සයිඩ් එකේ SIM tray එක අපිට බලා ගන්න පුළුවන්. අපිට මේකට nano SIM දෙකක් සහ micro SD කාඩ් එකක් භාවිත කරන්න හැකියාව තියෙනවා. ෆෝන් එකේ යට පැත්තෙන් ස්පීකර් එක, type C charging port එක, mic එක සහ 3.5mm headphone port එකත් අපිට බලා ගන්න පුළුවන්. ෆෝන් එකේ උඩ පැත්තෙන් අපිට මුකුත් බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ කියන්නේ මේ ෆෝන් එකට noise cancellation පහසුකම නම් ලබා දීලා නැහැ. ෆෝන් එක ලබා දීලා තියෙන face unlock පහසුකම සහ fingerprint unlock පහසුකම ගැන බලනවා නම් fingerprint sensor එක මාරම fast. ඒ වගේම face unlock පහසුකමේදී මාරම ස්පීඩ් එකකින් ෆෝන් එක අන්ලොක් කරගැනීමේ හැකියාව තියෙනවා. අඳුර වෙලාවකදී වුණත් ගොඩක් හොඳ ස්පීඩ් එකකින් ෆෝන් එක අන්ලොක් කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ බයෝමෙට්‍රික් සිකියුරිටි වලට කරන්න කිසිම කම්ප්ලේන්ට් එකක් නැහැ. ඊළඟට අපි මේ ෆෝන් එකේ RAM එක, ROM එක සහ OS එක ගැන කතා කරනවා නම් මේ ෆෝන් එකට ෆිසිකල් එන්නේ 8GB RAM එකක්. නමුත් අපිට virtual විදිහට මේ 8GB RAM එකට තවත් 8GB වෙනකන් ඇඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ virtual විදිහට හදාගන්න RAM එක
ROM එකේ ඉඩ අරන් තමයි හදාගන්නේ. ඉතින් ඒ විදිහට තමයි මේ ෆෝන් එකේ RAM එක 16GB වෙනකන් වැඩි කරගන්න හැකියාව තියෙන්නේ. මේකේ ROM එක එහෙම නැත්තම් හැමෝම දන්න විදිහට කිව්වොත් ස්ටෝරේජ් එක වෙන්නේ 256GB ස්ටෝරේජ් එක. අපිට අවශ්‍ය නම් මෙමරි කාඩ් එකක් භාවිතා කරලා මේක වැඩි කරගන්න හැකියාව තියෙනවා. නමුත් මම හිතනවා 256GB ස්ටෝරේජ් එකක් තියෙන නිසා මේක වැඩි කරගන්න අවශ්‍ය වෙන එකක් නැහැ. ෆෝන් එකේ OS එක විදිහට තියෙන්නේ Android 13 සහ ඒ උඩ දුවන ටෙක්නොලොජි iOS 12.6 කියන version එක. ඉතින් මේ OS නිසා අපිට වැඩ කරගන්න තියෙන ඉන්ටර්ෆේස් එක මාරම ලස්සනට සහ යූසර් ෆ්‍රෙන්ඩ්ලි විදිහට ලැබිලා තියෙනවා. ඊළඟට ෆෝන් එකේ බැටරි එක ගැන බලනවා නම් මිලියම්පියර් 5000ක ලොකු බැටරි එකක් තමයි මේ ෆෝන් එක ලබා දීලා තියෙන්නේ. 18V fast charging system එකක් තියෙන නිසා මේ ෆෝන් එක full charge කරගන්න යන්නේ පැය දෙකක් වගේ කාලයක්. ෆෝන් එක full charge කරගත්තට පස්සේ normal user කෙනෙක්ට එක දිගට දවස් දෙකක වගේ කාලයක් යූස් කරන්න හැකියාව තියෙන කිසිම ප්‍රශ්නයක් නැතුව. වීඩියෝ එක පටන් ගන්නකොට මම කිව්වා මේ ෆෝන් එක ගේම් ගහන කෙනෙක්ට ගොඩක් හොඳ ෆෝන් එකක් කියලා. එහෙම කියන එක හේතුවක් තමයි මේ ෆෝන් එකට Helio G88 කියන chipset එකක් තියෙන octa-core processor එකක් ලබා දීලා තියෙන එක. ඉතින් මේ ෆෝන් එකේ gaming performance කොහොමද කියලා බලන්න Call of Duty game එක මම මේ ෆෝන් එකේ play කරා. graphic quality එක medium සහ frame rate එක high කියන settings වල තමයි මම මේක play කරේ. මම game එක play කරපු කාලය තුල heating issue එකක්වත් stuck වීමක්වත් එහෙමත් නැත්නම් lag වීමක්වත් බලා ගන්න පුළුවන් කම ලැබුණේ නැහැ මට. මේ ෆෝන් එකේ benchmark score එක ගත්තොත් මෙන්න මේ වගේ ආගයක් තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. ඊළඟට මේ ෆෝන් එකේ කැමරා සෙටප් එක ගැන බැලුවොත් රියර් කැමරා සෙටප් එකට මෙගාපික්සල් 50ක මේන් කැමරාවක් සහ තව කැමරාවක් ලබා දීලා තියෙනවා. ඒ කැමරාවේ මෙගාපික්සල් ගාන සඳහන් කරලා නැහැ. ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරාව විදිහට ලබා දීලා තියෙන්නේ මෙගාපික්සල් 32ක කැමරා එකක්. ඒ වගේම බෑක් එකට සහ ෆ්‍රන්ට් එකට ඩුවල් LED ෆ්ලෑෂ් ලයිට් දෙකකුත් ලබා දීලා තියෙනවා. ෆෝන් එකේ රියර් කැමරා එකේ ගොඩක් හොඳ ඩීටේල්ස් එක්ක ෆොටෝස් කැප්චර් කරගන්න හැකියාව තියෙනවා. කලර්ස් ගත්තොත් ටිකක් සැචුරේටඩ් කලර්ස් තමයි අපිට කැප්චර් කරන බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆ්‍රන්ට් කැමරාවෙනුත් ගොඩක් හොඳ ඩීටේල්ස් එක්ක නැචරල් කලර්ස් වගේ කැප්චර් වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඩයිනමික් රේන්ජ් එක ගත්තත් බෑක් කැමරාවෙත් ෆ්‍රන්ට් කැමරාවෙත් දෙකේම හොඳ තත්ත්වයක තියෙනවා. අපිට මේ ෆෝන් එකේ ෆ්‍රන්ට් කැමරාවෙන් සහ බෑක් කැමරාවෙන් 2K දක්වා වීඩියෝස් රෙකෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලන්ට මේ සාම්පල් බලනකොට කැමරාවල ක්වොලිටි එක කොහොමද කියලා අයිඩියා එකක් ගන්න පුළුවන් වෙයි. අවසාන වශයෙන් මේ ෆෝන් එකට ලබා දීලා තියෙන සෙන්සර්ස් ගැන බලනවා නම් ගයිරෝ සෙන්සර් එක, කම්පාස් සෙන්සර් එක, ambient light සෙන්සර් එක, proximity සෙන්සර් එක සහ side mounted fingerprint සෙන්සර් එක බලා ගන්න පුළුවන්. ඉතින් මොකද හිතන්නේ මේ ෆෝන් එකේ වීඩියෝ එක ගැන? ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. යන්න ඉස්සෙල්ලා මතක් කරන්න ඕන තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරලා notification all දාලා තියාගන්න. එතකොට මගේ අලුත් වීඩියෝ එකක් ආපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඒ වගේම SLM Tech Facebook page එකට like එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්.